වරෙන් බං. මේ වරෙන් උඩට යමු. බෑ බෑ. එතන යන්න. යන්ද ඒක ඇස්සද? යන් කොල්ලෝ ඔක්කොම යනවා නෑ. ඒ බෑ බං. නෑ නෑ යන් යන්. දැන් පාරේ ඉන්න මිනිස්සු බය වෙනවලු සුදු ඇඳක් ඇතුලේ යනවා කියලා. අඩෝ කෑ. ඕ මේ යමන් මේක ලිෆ්ට් එකක්ද බං? මේ බලන්න මොනවද බලන්නේ? මේ බලපන් බුදු මැදුරකුත් තියෙනවා බං. කොස්සට කොහෙන්ද බං? කොල්ලෝ ඉන්නවා. එපා එපා බං මේ මොකටද වැඩ කරන්නේ? ඌ ඌ සද්දෙට බං. සයිරන් එකක්. ඒ කොහෙද දුවන්නද? නෑ නෑ මුකුත් අයියෝ මේ නෑ නෑ පොලිසිය මුකුත් කියන්නේ නෑ බං. උඹට බලපන්. මේ බාත්රූම් එක නේ. මේ බයික් එකක් බං. ඒ ඒ ඒ S1000 එකක් තියෙනවා. ඈ? ඔව් බං. බොරුවක් කිව්වේ. ඒ කොහොමද නෙමෙයි මේ යකෝ 18 බං ඌ. ඒ බාත්රූම් එකක් බං තියෙන්නේ. කොස්ස මට කියපන් කොස්සට කොහෙන්ද කියලා. වවුල් වල කියලා. ආ ෆොටෝ එක ආ ෆොටෝ එක අම්මට උඩු. මුන් ටික ඇවිල්ලා තියෙන්නේ. දෙදාස් කීයද? ආතල් ගන්න කොහොමද? නෑ මට තමයි දැනෙනවා. ඒ නෑ ඒ පොඩි දවසක ගහගෙන ඉඳලා ඇයි ඔක්කොම බය? මට නම් දැනෙනවා. මට නම් හිතෙනවා මේ කවුරු හරි ඉන්නවා. මේ කවුද හරි බීඩි ගහනවා ඔක්කොම මේ ගැස්සේ. ඒ අර ඒ තනියෙන් යන්න එපා තනියෙන් යන්න එපාලු. තනියෙන් යන්න එපාලු. ඉතින් ඔක්කොම වරෙන් ඉතින් ඉඳපන් එනකන් අරු. ඒ මට බයයි බං. ඒ අතරමං වුණා වගේ නැද්ද? ඒ මහි මේ එනවා මහි. එක එක අතරමං වෙයි ඈ. ආ අඩෝ අඩෝ ආ. මේ මෙතන වැටුණොත් එහෙම මැරෙනවා ඈ. ඒ මට ඒ ඉඳපන් ඉඳපන් පොඩ්ඩක් ඉඳපන් සද්දයක් එනවා සද්දයක් එනවා ඇයි යකෝ බය? මේ මූ මහා මූ බයක් ඈ. කවුද මම? කවුද? මේ මටත් වීඩියෝ නෑ. මට දැන් ගෙදර යන්න මේ බලපන්කෝ. මේ බලපන් කොහේ බලපන්. ටවුමට ගිහින් මේ වරේ වරේ මතේ මේ මෙහෙ. ඊ මේ ඒ ඒක නම් මට නෑ. ඕහෝ ඒ වන්නේ නෑ යන්න ඕනේ නෑ කියලා බං. පය පසත් දැන් ගියේ ඔය කුස්සිය. මටත් මේ පොඩ කෑ ගන්න පිටුපන් නෑ. නෑ බං තාම මොනවද? නෑ නේ. තාම අවුලක් නෑ. හොල්මන් කියලා මස් 250ක් වගේ අරන් ආනම් හරි බං. මේ තියෙන කුස්සිය බං. කුස්සිය හොල්මන් ගියක් වගේ. කුස්සිය නම් ෂුවර්. රෑ වල ෂුවර් රෑ. මෙහෙත් දොරක් තියෙනවා බං. ඇයි යකෝ ඉස්සර මේ කතාවනේ මෙතන යන්න තියෙන්නේ. යන්න බැරිද දැන්? වෙන්නේ නෑ බං. ඒ මේ ගහන්න බැරිද බං? මේ විකුණන්න අනේ පිටිපස්සේ නෑ බං අනේ. කිසි බයක් නෑ උඹ රෑ පාන් කිව්වොත්. තනියම එන්න ඕනේ. ඔය රෑ තමයි ආ ඇදුවා මෙතන යන්න ඕන.. මේ තැනිමුත් යන්න පුළුවන් නේ බං. මෙහෙන් යම ආව පාරෙන්. ඒක වහලා. මේ කාමරේට ගියේ නෑනේ. කොහොමද? ඒ දැන් ඒ එළියට යනකොට මේ බලන්නේ මං ඈ. ඒ ඒ මේ බලපන්. මේ පොඩි ළමයෙක් ඈ. මේ බලපන්. මේක පොඩි ළමයෙක් ගියා. මේ බලපන් බෑග් එක. අල්ලන්න බෑ. පැදුරුත් තියෙනවා. මේ හාෆ් එකෙත් එක්ක තියෙනවා. ඒ මේක අද කැලේ ගිහලා හදලා තියෙනවා නේ. මෙතනින් කොහෙද බං යන්නේ? මේ අර යන්නේ අම්මෝ. අර යන්නේ අර අර දොරෙන් යමු. අඩෝ මං බය වැටෙනවා. ඒ පූල් එක නේ බං. ඒ ලස්සන. අපි මොඩිෆයි කරලා ගමු. කරන්ට් නැද්ද දන්නේ නෑ. ඇදිලාද කොහෙ? එපා වුණා. විසිරිලා ඉන්නේ. මූ බයයි ඔය. ඒ රෑ එමුකෝ දවසක. මේවා ලී බං. ඒ හතමාරට විතර එමුකෝ දවසක. ඇඳුමකුත් තියෙනවා යකෝ. මේ මයිය නෙමෙයි යකෝ මේ යකෝ රෑට ආවනේ. අනේ මං දන්නවා. ඒ අපි ඒක වීඩියෝ නෑ. ඒක වීඩියෝ නෑ. මොකද ආපහු මටත් බැහැ. ඒක පෙන්නුවා මං බය වෙච්ච ඉතින්. පස්සේ බලන්න. ඔව් යකෝ සුවඳක් ආවා. ඒ දොර අරිනකොට වීඩියෝ එකක් දාන්න තිබ්බෑ. යකෝ මට දොර අරිද්දි සද්දයක් ඇහුණා බං. අපි අර පැත්තට.